බුද්ධිකේ. පාඩු වෙන්නේ නෑ අපි යන්නේ මේකේ පාවි. හීන තිබෙ නෑ දුක විසට පමාවි. පියාඹන්නේ හෙට ඉඳන් හඳට මුවාවි. අපේ ගැන කියවන්න එන්න එපා දයාවි. විසර ගත්තේ නෑ හිස කඳෙන් යවාවි. රූපේ තිබ ලස්සන වැසට දිරාවි. අපි රැවටෙන්නේ අද රාගෙට මත්වි. සැප තමයි ජීවිතේම මත් වෙලා ඉද්දී. මුල ඇරඹුමයි මේක දිග කතාවක්. හීනේ දැක්කේ අතේ දුරින් දහස් වතාවක්. හොඳ උන් ළඟින් අඳුරගත්තේ සත්තාව. දැක හීන හැබැ කරන් යමු මේක වතාවක්. මිනිසුන් කුරැ සිතුවිල්ලෙන් අඳ නොදැනම හද පවසන්නේ හේතුවකින්ද ඇයි? අමතක මතකයන් හිත රිදැයි. ඒ වැටි පසු පසට නැගිට ඒ හින්දයි. හීන පස්සේ දිව්වේ තාමත් නෑ හති. දැනුනේ නෑ කවදාවත් දැන් නම් මේක ඇති ඇයි? ගෙවි ගියත් එක දෙක දින සති. හැමදේම අවසානයේ දුක උරුමෙකි. පසු පසින් ආපු ගැරහිලි එමටයි මං ළඟින් යන හීයේ තාමත් පැටලෙන්නේ කුමටයි? නැන්දේ මම රැවටුනේ නුඹේ දුවටයි. ආලයක් මැද්දේ තාමත් කොල්ලන් නම් නිහඬයි. පාඩු වෙන්නේ නෑ අපි යන්නේ මේකේ පාවි. හීන තිබෙ නෑ දුක විසට පමාවි. පියාඹන්නේ හෙට ඉඳන් හඳට මුවාවි. අපේ ගැන කියවන්න එන්න එපා දයාවි. විසර ගත්තේ නෑ හිස කඳෙන් යවාවි. රූපේ තිබ ලස්සන වැසට දිරාවි. අපි රැවටෙන්නේ අද රාගෙට මත්වි. සැප තමයි ජීවිතේම මත් වෙලා ඉද්දී. තණ්හා රති රංගා කියලා පටන් ගත්තේ කියවන්න. වංචා දුක් දැන් නැති කරන් අපි මේකේ නැගිටින්න. තිබ හීන හැබැ වෙන්න නෑනේ අද බාර වෙන්නේ. ආසාවෙන් හීන පසු පස්සේ මම දිව යන්නේ. විඳ ජීවිතේ විඳවපු දුක් නම් මාරයි. අත දෙන්න කියලා ආපු යාළුවෝ හිත පාරයි. නරියට උනත් මිදි තිත එක පාරයි. දැන් මිරිඟුවක් පස්සේ දිව්ව උඹලා අපරාධයි. යන්නේ කවුරු පිටිපස්සෙන් සුදු මූණක් වගේ පෙන්න. මම යන්නේ මගේ පැත්තෙන් තිස්ස රජු වගේ. පණ අත දුන්නේ කවුරුත් මට බං අද මේකේ නැගිටින්න. යටින් ඇද කාටත් පේන නරවලෙන් ගොඩ එන්න. හීන තිබ්බ හැබැ උන්න ඒක තමයි මේකේ වෙච්ච ඉබ්බ එක්ක උනේ හාව නිදාගත්ත නිසා ඇත්ත. කාලකණ්ණි ජීවිතේ මේ කාපු කට ඉවර නැද්ද? මගේ ගමන වළක්වන්න උඹලා මේකේ සිල් අරන්ද? පාඩු වෙන්නේ නෑ අපි යන්නේ මේකේ පාවි. හීන තිබෙ නෑ දුක විසට පමාවි. පියාඹන්නේ හෙට ඉඳන් හඳට මුවාවි. අපේ ගැන කියවන්න එන්න එපා දයාවි. විසර ගත්තේ නෑ හිස කඳෙන් යවාවි. රූපේ තිබ ලස්සන වැසට දිරාවි. අපි රැවටෙන්නේ අද රාගෙට මත්වි. සැප තමයි ජීවිතේම මත් වෙලා.